වීම සඳහා ඒ සමගම අප මතක් කරනවා පුංචි හිරිපොත්තක් ගලාගෙන ගියා. පුංචි හිරිපොතක් ඒ ආශිර්වාදයත් එක්කම අද දවසේ අපි කටයුතු තවදුරටත් මෙලෙස ඉදිරියට කරගෙන යනවා. විශාල පිරිසක් අපාය සහ දිව්‍ය ලෝකයේ තොරතුරු නරඹන්න පුල පුලා බලා සිටිනවා. ඒ වගේම අතිවිශාල ජනකායක් පොර කනවා. භූත මන්දිරයේ නරඹලා ඒ අලුත් අත්දැකීම් ලබා ගැනීමට ඒ වගේම ධම්මික පෙරේරා මහත්මයා අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වයෙන් විහාරස්ථ දායක සභාවේ සියලු සමාජිකයින්ගේ ශ්‍රම පරිත්‍යාගයෙන් මුදල් පරිත්‍යාගයෙන් දායකත්වයෙන් ඉදි කළ දැවැන්ත පහන් කූඩුව නරඹන්නට ඒ වගේම අන්ධ භූත කතා වස්තුව නරඹන්නට රස විඳින්නට ආශිර්වාද ලබන්නට අන්ධ භූත ජාතක කතාව.